What's failing isn't an option when you're with me. Nothing can stop us, there's no taking us down. Running on it. හයි හයි යාළුවනේ, ඔන්න ඉතින් අද ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේකේ මේ ස්ට්‍රයික් OPS කියලා තියෙන මේ ඩීටේල්ස් ටික ඔයාලට පේනවා ඇති. මෙතන සුපිරි ගේම් එකක් ලෝ MB ගානකට අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට මේක සුපිරි රේට් ඔෆ් තියෙනවා 4.2. මෙතන එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ ඩීටේල්ස් ටික. දැන් අපි යන් ගේම් එකට. හරි, ඔන්න ඔය විදිහට ගේම් එක ඕපන් වෙනවා අපිට පේනවා. ඉතින් ගේම් එක ඕපන් වුණාට පස්සේ මේ විදිහට අපේ පෙන්වනවා අපේ කැරක්ටර් එහෙම ටිකක්. ඊට පස්සේ දැන් අපි කිල්ස් 404 හෙඩ්ෂොට් 73ක් තියෙනවා. ඊට පස්සේ මෙතන අපි මෙතන ස්කිල් වලට ගියොත් තියෙන ස්කිල් තියෙනවා. මෙතන වීල් එකක් තියෙනවා. මෙතන ඩේලි එක ටාස්ක් එකක් තියෙනවා. මෙතන ආමරි තියෙනවා. ඩෙසර්ට් එක තියෙනවා, AK47 තියෙනවා, UMP තියෙනවා, P90 තියෙනවා. ඔය ගොඩක් දේවල් තියෙනවා මෙතන. ස්කාර් එකක් තිබ්බා. ඔය ගොඩක් දේවල් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් ෂොපින් වල මේක සල්ලි දීලා ගන්න පුළුවන්. මේ ළඟදී මේ ප්ලේයින් වීඩියෝ එකක් ගේනවා බලාපොරොත්තු වෙනවා චැනල් එකට. ආ තියෙනවා අපිට මෙතන දැන් නම් මෙතන වීල් එකෙන් අපිට ගන්න පුළුවන්. වීල් එක කරකවලා අතන ටෝකන්ස් වගේ එකක් හම්බ වෙනවා මැච් ගහලා ඉතින් මේ ඕකයි ටෝකන්ස් තුනක් තිබ්බා. හරි, ඔය විදිහට තියෙනවා. ඊට පස්සේ අපි හරි බොයිස්, ඉතින් මෙතන පැකේජ් වලට ගිහම ඔයාලට පැකේජ් ගන්න පුළුවන්. පස්සේ මෙතන ඇවටාර් එකට ගියාට පස්සේ අපිට කැරක්ටර්ස් ටික බලන්න පුළුවන්. කැරක්ටර්ස් තිබ්බා. ඔන්න ඔබ්ටේන් කරන්න පුළුවන්, නැත්නම් අපිට අප්ග්‍රේඩ් ෆ්‍රී දෙකක් දෙනවා. නැත්නම් මනි දීලා ගන්න පුළුවන්, නැත්නම් ඔබ්ටේන් කරන්න පුළුවන්. පස්සේ මෙතන අපි ප්ලේ විල් ගියා. මෙතන සර්වයිවල් ගහන්න පුළුවන්, ටීම් ගහන්න පුළුවන්, 4 vs 4 solo ගහන්න පුළුවන් සර්වයිවල් ගේම් එක. එතන බොස් කෙනෙක් ඉන්නවා, ඌව පරද්දන්න පුළුවන්. අතන ස්ටෝරි තිබ්බා, ස්ටෝරි එක නුත් අපිට ගන්න පුළුවන්. ඊපස්සේ මෙතන රෙනි ටවුන් කියලා තියෙනවා අපිට බලන්න ෆැක්ටරි ඔෆිස් බිල්ඩින් තියෙනවා. මෙතන පූල් එකක් ඕපන් වෙනවා ලෙවල් 1. ඊට පස්සේ හරි බොස්, ඉතින් ප්ලේන් වීඩියෝ එක කරලා කමෙන්ට් එකක් දාන්න.